Python වලදී දැන් මම ඔයගලන්ට උගන්වන්න යන්නේ string ගැන. string එකක් කියන්නේ දැන් ඔයගලන්ට ඒක දැක්කම තේරෙයි. string එක මම මොකද්ද කියන්න කලින් මම නිකන් type කරලා පෙන්නනවා. දැන් මෙහෙම එකක්. මම වචනයක් අකුරක් වගේ එකක් type කරනවා නම් නැත්නම් දැන් ඊට පස්සේ නමක් අන්න ඒ වගේ ඒවා type කරනවා නම් ඔයාට string කියන data type එක තමයි use කරන්න වෙන්නේ. දැන් මේ string එකක් අපිට double quote ඇතුළේ ලියන්නත් පුළුවන් single quote ඇතුළේ ලියන්නත් පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් මම මේක output එකක් විදිහට ගත්තොත් output එකක් විදිහට ගත්තොත් මට output එක එනවා string මගේ නම එහෙම එනවා. දැන් හිතන්න මෙන්න මෙහෙම දෙයක්. නම C කියලා ලියනවා මෙන්න මේ වගේ එකක්. මෙන්න මේක දාලා දැන් මෙතන එන්න ඕනේ නේද? මෙන්න single quote එක. දැන් මෙහෙම දාපු ගමන් Python එකට අඳුරගෙන හිතන්නේ මෙන්න මෙතන මේ string එක ඉවරයි කියලා. ඊට මේ t කියන එක නොසලකා හරිනම් මෙතන error එකකුත් එනවා. ඒතර මේක compile කරන්නත් බෑ දැන් අපිට. error එකක් එනවා. මේ පෙන්නන්නේ. ඉතින් අපිට මේක පුළුවන් මේක විසඳන්න මෙන්න මෙහෙම. තාපුවාම කිසි ප්‍රශ්නයක් නැතුව අපිට ඒක print කරලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ ප්‍රශ්නේ විසඳන්න පුළුවන් මෙන්න මෙහෙමත්. මේක මම copy කරගෙන අරගෙන දාලා මම මෙතනට දානවා මෙන්න මෙහෙම එකක්. දැන් මෙන්න මේ වට පේන ඇති මේ blue color එකකින් වෙනස් වෙලා තියෙන්නේ. ඒකේ තේරුම තමයි මෙතනට ආවම මේකෙන් පස්සේ තියෙන එක මෙයා නිකන් string එකක් විදියට ගන්නවා. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඉඳා එයා මේකට පස්සේ තියෙන එක normal string එකට අර මේක end එක මේ string එකේ end එක විදියට ගන්න මේ string එකේම නිකන් character එකක් විදියට ගන්නවා. ඒක run කරලා බැලුවොත් ඔයගලන්ට පේන්නේ output එක මේ විදියටම එනවා. ඒ වගේම දැන් මේ Python වලදී ඔයගොල්ලෝ දැනගන්න දෙයක් තියෙනවා comments ගැන. දැන් මම මේ ටික දැන් compile වෙන්න එපා කියලා කියනවා. Python වලට කියනවා compile වෙන්න එපා කියලා. දැන් මෙතන දැක්කම මේ පාට සුදු පාට වෙලා යනවා. අලු පාට වගේ. එහෙම වුණාම මේක වෙන්නේ Python මේ line එකට ආව ගාම මේ mark එක දැක්ක ගාම එයා ඒ line එක compile කරන්න තු ඊළඟ line එක යනවා. ඊට පස්සේ මෙතනත් compile නොකර ඊළඟ line එකට යනවා. එතකොට මේ compile එක මෙන්න මේ lines දෙක නොසලකා හරිනවා. ඒ comments ගැනත් මතක තියාගන්න ඉස්සරහා activities කරද්දී. මෙන්න මේකේ දැන් කෙනෙක්ට මෙහෙම දෙයක් හිතෙන්න පුළුවන්. මම ඔයාලට පෙන්වන්න ඔයගොල්ලෝ දැකලා ඇති. ඔයා කම්පියුටර් එකට ගියාම දැන් Windows කම්පියුටර් එකේදී මෙන්න මෙහෙම තමයි ෆෝල්ඩර් වල paths පෙන්වන්නේ. path එක පෙන්වන්නේ මෙන්න මෙහෙම. පෙන්වන්නේ. දැන් හිතන්න වැරදිලා හරි මේ path එක මෙන්න මෙහෙම එකක් තිබ්බා. මෙතන මෙන්න මෙහෙම එකක්. මෙන්න මෙහෙම එකක්. මෙන්න මෙහෙකෙදී දැන් මම මෙන්න මේක රන් කරලා බැලුවොත් ඔයගලන්ට තේරෙයි print e කියලා බැලුවොත් තේරුණා නේද? ඇයි එහෙම වෙන්නේ? දැන් මෙහෙමත් මද්ද ෆයිල් වල ඩිරෙක්ටරිස් තියෙන්න පුළුවන් මේ නම් වලින්. මං මද්ද මේක මෙහෙම වෙන එක විසඳන්නේ කොහොමද කියන එකත් උගන්වන්නම්. ඇයි මේ n එකේ t එකේ මේ ප්‍රශ්න වෙලා තියන්නේ ඇයි කියලාත් මම ඔයගලන්ට කියන්න. පළවෙනිට n එක කියන්න. දැන් ඔයාලට හිතන්න ඔයාලට මේ string එක type කරපුවාම මේක lines දෙකක type වෙන්න ඕනේ කියලා. මෙන්න මෙහෙම. line 1 දාලා මෙතන මෙහෙම දාලා ඊට පස්සේ මෙතන ඩොට් එකක් තියෙනවා. නෑ ඩොට් එකක් තියෙනවා නිකන්. ඊට පස්සේ ඔයා line 2 කියලා කියනවා. දැන් මේක print කරලා බැලුවොත් අපිට පෙනේ මේක lines දෙකකට කැඩිලා.
මෙන්න මේ මාක් එක මේ n එක යූස් කරොත් n අකුරේ ආවොත් කියන්නේ නිව් ලයින් එකට යන්න කියලා තමයි Python වලදී කියන්නේ. දැන් මම මෙතන n නැතුව t දැම්මොත් මේ අතර ලොකු දුරක් එනවා. ඒ කියන්නේ ටැබ් එකක් තියෙනවා. ටැබ් එක කියන්නේ දැන් මෙතන Python වලදී ටැබ් කී එකේ බුවත් පොඩි ස්පේස් එකට වඩා වැඩි ප්‍රමාණයක් ඒක ඈතට යනවනේ. අනේ ඒක තමයි ටැබ් එක කියලා කියන්නේ. දැන් හිතන්න දැන් කලින් එක වගේ එහෙම ඩිරෙක්ටරි එකක් ආවා මෙන්න මේ කැරක්ටර්ස් විදියටම තියෙන. මම ඒක කොපි කරලා ගන්න හොඳ එක්සැම්පල් එකක් තියෙනවා. මෙන්න මේ වගේ ඩිරෙක්ටරි එකක්. මෙන්න මේ වගේ ඩිරෙක්ටරි එකක් ආවොත් දැන් ඔයගලන්ට තේරෙනවා. දැන් මම මේක print කරලා බැලුවොත් මට එන්නේ මෙන්න මෙහෙම එකක්. මෙතනදී ලයින් එක දෙකට කැඩිලා මේකෙන්ද එතකොට දෙවිදියකට එන්නේ. එතකොට මම Python වලට කියන්න ඕනේ මෙන්න මෙහෙම දෙයක්. මෙන්න මේ string එක assign කරන්න. හැබැයි මෙන්න මේ තියෙන්නේ raw data එකක්. මෙන්න මෙතනින් r අකුර දාන්න. R අකුර දැම්මම ඒක කියන්නේ මේ තියෙන්නේ raw data එකක්. මේක ඇතුලේදී මේ එක මේ characters වෙන් කිරීම කරන්න යන්න එපා. නිකන් raw data එකක් විදියට ඒක ගන්න. දැන් මම දැන් print කරලා බැලුවොත් මේක මට ඒ විදියට මේ line එක එනවා. කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාට මේ ප්‍රශ්නේ විසඳන්න පුළුවන් පළවෙනි විදිය දැන් මේ commands වලින් විසඳන්නත් පුළුවන්. එහෙම නැත්නම් දෙවෙනි විදිය මෙන්න මේ මාක් එකෙන් ඒක විසඳන්නත් පුළුවන්. ඊට පස්සේ තුන්වෙනි විදිය තමයි මේක raw data එකක් කියලා යාට කියන්න පුළුවන්. දැන් මේක කියමු මේක raw data. මේක ඇතුලේ කිසිම රූල් බෙදීමක් ඒ වගේ දෙයක් කරන්න යන්න එපා. එතකොට එයා කිසිම ගැටලුවක් නැතුව ඒව ටික හඳුනා ගන්නවා. දැන් බලන්න මම print කරන එක දැන් මේක මම CI print කරලා බැලුවා. එතන මේ sorry මේක කමෙන්ට් කරන එතන පොඩි error එකක් තියෙනවා. කරා මේ විදිහට නේද දැන් මම මේක නැතුව print කරලා බැලුවා. එක line දෙකට බෙදෙනවා. ඉතින් මම හිතනවා ඒක ඔයගලන්ට තේරුණා කියලා. ඊට පස්සේ ඔය තව දෙයක් දැනගන්න පුළුවන්. දැන් මම comments ගැන කිව්වා. This is comment. අපි comment ඊට පස්සේ multi line comment කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයාට මේක හිතන්න comment එක line කිහිපයක යනවා කියලා. මෙන්න මේ විදිහක. දැන් මේක ඇතුළේ ලියන්න පුළුවන් multi line කියලා. මේක ලියන්න multi line comment. හැබැයි දැන් ඔයා හිතන්න දැන් මෙහෙම දෙයක්. මේ ප්‍රෝග්‍රෑම් එක මැද්දේදී මේ multi line කියන එක මම යූස් කරනවා කියලා. ඒ සමානයි name කියලා කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. හැබැයි මේ මෙතනින් මෙතනට ආවට පස්සේ දැන් මෙතනට ආවට පස්සේ ඒ multi line comment කියන එක green color වෙනවා. හේතුව ඔයාට multi line comment පාවිච්චි කරන්න පුළුවන් ආරම්භයේදී. මෙන්න මේ ආරම්භයේදී පටන් ගන්න පුළුවන්. ආරම්භයේදී යූස් කරන්න පුළුවන්. හැබැයි ප්‍රෝග්‍රෑම් එක මැද්දේදී ඔයා යූස් කරද්දී ඒක string එකක් වෙනවා. ඒ වෙනස ඔයා අඳුර ගන්න ඕනේ. ඒ කියන්නේ දැන් මෙතන මම මේක දාලා එතනට ආවම එතන ඒක string එකක් වෙනවා. ඊට පස්සේ මේක compile වෙනවා. හැබැයි මේක අපි කිසිම variable එකකට assign කරපො නැති හින්දා අපිට කිසිම program එකක එහෙම use කරන්න වෙන්නේ නැහැ. එහෙම නැත්නම් මට මෙහෙම දෙයක් ලියන්න වෙනවා. මෙන්න මෙහෙම. ඔහොම. හැබැයි මේක string එකක් වෙනවා program එකක් මැද්ද use කරන්න ගියොත්. ඒ නිසා ඕගොල්ලන්ට හොඳම දේ program එක මැද්දේ වුණත් මෙන්න මේ mark එකම use කරන්න. multi line comments වලට යන්න එපා. ඊට පස්සේ මම ඊළඟ ටියුටෝරියල් එකේදී උගන්වන්නම් string වල indexes ගැන. string වල එක මොනවද ඒවා calculations කරන්නේ කොහොමද? කියන්නේ මේ Python වල පුළුවන් string උත් ඔයාට ගුණ කරන්න. කීප වාරක් print කරන්න. අන්න ඒව ටික මම ඊළඟ ටියුටෝරියල් එකේ උගන්වන්නම්. මම හිතනවා ඔයගලන්ට මේකෙදි තේරුණා කියලා string ගැන. ඊට පස්සේ ඔයාට සමහර
ඔය කමාවල් ඒවා මගහරගන්න විදි ඒවා ගැන ඔයගොල්ලෝ තේරුම් ගත්ත කියලා. ඊට පස්සේ raw data R දාලා මේක raw data එකක් විදියට ගන්න විදිය ඒක identify කරගත්තා කියලා. ඊට පස්සේ ඒවා program වලදී use කරලා බලන්න. ඕගොල්ලෝ try කරලා බලන්න. ඒතර ඔයගලන්ට තේරෙයි මේක කොහොමද use කරන්න කියලා.